බස් එකේදී ජාතික සිංහයා පාසල් කාලේ සමනල් ගෝතයා කටයම් දැම්මට. මං කිව්වේ ඒකත් ගහලා තියෙනවා. අඩෝ මං සුපිරි බං. සුපිරි. WhatsApp bro. ඉතින් මොකෝ වෙන්නේ? කෙඩා is back motherfucker. ඉතින් මනා එකක් දාලා තියෙන්නේ. මනා ඉතින් කිව්වා මනා කලින් අලුත් ට්‍රැප් එකක් දාලා තියෙන්නේ. ඉතින් නම ගහලා තියෙන්නේ නවක වදේ කියලා. නවක වදේ කියන්නේ ඉතින් කෙලින්ම ගහන සල්සවියට තමයි ගහලා තියෙන්නේ ලංකාවේ. අපි මනක්කල්පිත කියලා තමයි ගහලා තියෙන්නේ. බලමු මනක්කල්පිත කියලා රැප් එක මොකෝ තත්ත්වේ කියලා. මනක්කල්පිත පොඩි ළමයි අයින් කළා ලොකු ළමයි වාඩි වෙන්න. ඒක දරුණු වැඩි කොල්ලගේ කලින් වෙලත් ගහලා තිබ්බා. රැප් එක පටන් ගද්දි භීෂණේ වගේද කියලා තමයි මටත් ටිකක් හිතෙන්නේ. හෙඩ්ෆෝන් දාගන්න. යා. ජීවිතේටම වේදනාවක කාරණා ගෙනා නෑ සුබෝධේ කවුරුවත් සඟවාගෙන මා දැවෙනා මේ තරම් දුර. රැප් එක පටන් ගද්දි මිනිස් සින්දුවක් වගේ පොඩි කෑල්ලක් යන්නේ බලමු ඉතින්. ජීවිතේ ගෙන ආ නමුත් මීනා ඔගතුන් නොමිනිස් ලෝකේ අලි නොපතමි කිසිදා. ගහපන් පක්කෝ දන දන් නැද්ද මගේ නම ගහපන් මුන්ව හැම රැග දෙමු මූට පන පොඩි උන්ට රැක් තුනම ආතල් නේද ආතල් නේද ආතල් නේද ආතල් නේද යා යා. පොඩි උන්ට රැක් දුන්නම ආතල් නේද? ඇත්තම කියන්නේ ඉතින් ඇත්තටම ඉස්කෝලේ ගත්තොත් ඉස්කෝලේ පිටිපස්සේ කෝලින් ඉන්න සෙට් එකේ කවදාකවත් සරසවි වලට වෙන්නේ නෑ. ඉස්සරහ ඉතින් අර පොත් මුගුල් පොත් ගුල්ලෝ ටික විතරක් යනවා. ඉතින් උන් එහෙ ගිහින් ඉස්කෝලේ ඉන්න උන් සමනල්ලු වගේ ගියාට පස්සේ උන් නිකන් සිංහයෝ වෙනවා. ඉතින් ඒ වගේ උන් තමයි ඉතින් මෙහෙ ගිහිල්ලා මේ කොල්ලෝ කෙල්ලොන්ට අලුත් කොල්ලෝ කෙල්ලෝ ආවට පස්සේ නවක වදේ දීලා ඉතින් දන්නවනේ සත්‍ය මොකද කියලා. ඉස්කෝලේ වල චූ කොල්ලෝ චූ වගේ හිටපු උන්. පක්කෝ දන දන් නැද්ද මගේ නම ගහපන් මුන්ව හැම රැග දෙමු මූට පන පොඩි උන්ට රැක් තුනම ආතල් නේද ආතල් නේද ආතල් නේද ආතල් නේද යා යා. රැක් දෙල උන්ම මට්ටු කරන්නම් අවුස්ස ගත්තා යකාව බලාගනින් බොලගේ කේන්දරේ දැන් නරකයි බොලාගේ වෙලාව ඉස්තරම් ටිකට පාස් විභාගේ මිස් කරලා නෑ පාසල් කාලේ පපුව ගැහෙන්නේ ජාතික ආලේ මිනිහෙක් වෙන්නයි කැම්පස් ආවේ අවධානයද ඉල්ලන්නේ කැම්පස් එක ඇතුලේ. රැක් දෙන උන් මම මට්ටු කරන්න. රැක් දෙන උන් යකාව බලාගනින් බොලගේ කේන්දරේ දැන් නරකයි බොලාගේ වෙලාව ඉස්තරම් ටිකට පාස් විභාගේ මිස් කරලා නෑ පාසල් කාලේ පපුව ගැහෙන්නේ ජාතික ආලේ මිනිහෙක් වෙන්නයි කැම්පස් ආවේ අවධානයද ඉල්ලන්නේ කැම්පස් එක ඇතුලේ. මං කියපු එක මෙතන ගියා වගේ. වෙලාව ඉස්තරම් ටිකට පාස් විභාගේ මිස් කරලා නෑ පාසල් කාලේ පපුව මේ එහෙමනේ කරේ. ඉස්කෝලේ අනිවාර්යෙන් යනවා අනිවාර්යෙන් ඉගෙන ගන්න. ඉතින් හොඳ දෙයක්. ඉතින් ගොඩක් සුපිරි කොල්ලෝ ටිකක් ඉන්නවා. අර අනම් මනම් පැත්තෙන් ඉතින් අර ඉස්කෝලේ කාලේ ගෑනු වගේ හිටපු උන් ඔය ගිහිල්ලා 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 දැන් එන වෙනම සීන් එකකට සරසවි වල. පපුව ගැහෙන්නේ ජාතික ආලේ මිනිහෙක් වෙන්නයි කැම්පස් ආවේ අවධානයද ඉල්ලන්නේ කැම්පස් එක ඇතුලේ. අවධානය ඉල්ලන්නේ කැම්පස් එක ඇතුලේ. අඩෝ වදන් ටික පාර පාර. ජුන්ඩොන් අද අල්ලන්නේ ලොල්ලෝ වැඩිද මේකේ ඕකේ මං පෙන්නන්නම් ආ ආසයිද අක්කේ. අල්ලන්නේ. මාරත් බහිනව මං ගන්ත ගහන පස්සේ අම්මා තාත්තලා නැහිලා නැහිලා බොලා කැම්පස් එක වන්නේ මැරෙන්නද එක එකාගේ අසහන සංසන්නට අහිංසක ජීවිතයන් පලිත කැම්පස් ආවන ඉගෙන ගනි නැත්තම් පුකදී පළ මෙතනින් පළ මෙතනින් පළ මෙතනින් යා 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 තේරෙනවද පපු කියන දේ අහගෙන හිටපන් හෙමින් සැරේ කම්බෙර පල්ලයි උඹලා මරන්නේ යන්න එපා ගම්වල උඹලාගේ විශ්වවිද්‍යාල කුලපතිවරු සත්ත බද්ද නෑ පඩි විතරයි ලැජ්ජයි හුත්තෝ නෑ තොපි රටට රැක් දෙන උන්ගේ ගත්තද කටට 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 යා යා. රැපර් වණ්ඩියකට ලැබුණද පර්මිට් පොඩි උන් තැලුනට වෙන්නේ නෑ ඇඩ්මිට් රැග් වලට කෝ බං අද කාල් ලිමිට් ගහලා ගුටි කාලා උන් තාම වොමිට් මේවද වෙන්නේ කැම්පස් ඇතුලේ ඉගෙන ගන්න එක වෙන්නෙම නැද්ද? හොරට ප්‍රොජෙක්ට් එක කම්ප්ලීට් කරලාද PhD එක අරගත්තේ? ලොකු ලොකු උන් ළඟ ඇඹරෙන්න එපා බං කෝ උඹලාගේ හෙළ ජාන. ප්‍රාණ වෙන්න ඕනේ උඹලගේ කොඳු තව කාපන් ප්‍රෝටීන් තව හොඳට. සාපයක් මේක පාපයක්. වචන ටික ගහලා තියෙනවා සුපිරියටම. ඉතින් අර පරණ මනක්කලි පිට ආයේ එනවද කියලත් හිතෙනවා නෙවෙයි හිතෙනවා. පාර සුපිරි. කඩට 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 යා යා. සැප වණ්ඩියකට ලැබුණද පර්මිට් පොඩි උන් තැලුනට වෙන්නේ නෑ ඇඩ්මිට් රැග් වලට කෝ බං අද කාල් ලිමිට් ගහලා ගුටි කාලා උන් තාම වොමිට් මේවද වෙන්නේ කැම්පස් ඇතුලේ ඉගෙන ගන්න එක වෙන්නෙම නැද්ද? හොරට ප්‍රොජෙක්ට් එක කම්ප්ලීට් කරලාද PhD එක අරගත්තේ? ලොකු ලොකු උන් ළඟ ඇඹරෙන්න එපා බං කෝ උඹලාගේ හෙළ ජාන. ප්‍රාණ වෙන්න ඕනේ උඹලගේ කොඳු තව කාපන් ප්‍රෝටීන් තව හොඳට. සාපයක් මේක පාපයක් අපේ රටේ කැම්පස් වල හැදුන. පණ දෙන්න පුළුවන්ද උන්ට උඹලා නිසා නිකරුණේ මැරුණ. නිකරුණේ මැරෙන්න ඕනේද බං තොපි ඉගෙන ගත්ත ජීවිත තරුණ. රටේ අනාගතේ බාර ගන්න උන් මෙහෙම කෙරුවම හරියයිද? කෙරුවම නාස්ති කාලය හාන්සි උඹලගේ ජීවිත වෙයි පපු නාස්ති. අහද්දි මේ රැප වෙන්න එපා කේන්ති දනගස්. සුපිරි වචන දීලා තියෙනවා ආයේ රිදෙන්න. දක්වනවා පන්ති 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 යා යා. රැපෙන් කරන්න මට්ටු ගැහුවත් ගල් මට රට්ටු ඌ කිව්වත් හෙළ පුත්තු නවත්තයිද කටමත්තු කැම්පස් එකේදී ජාතික සිංහයා පාසල් කාලේ සමනල් ගෝඨයා අනියම් දැම්මට මං කිව්වේ ඒකත් ගහලා තියෙනවා. අඩෝ මං සුපිරි බං සුපිරි. අඩෝ දක්වනවා පන්ති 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 යා යා. රැපෙන් කරන්න මට්ටු ගැහුවත් ගල් මට රට්ටු ඌ කිව්වත් හෙළ පුත්තු නවත්තයිද කටමත්තු කැම්පස් එකේදී ජාතික සිංහයා පාසල් කාලේ සමනල් ගෝඨයා කැතයම් දැම්මට කැම්පස් එකේදී ජාතික සිංහයා පාසල් කාලේ සමනල්ලු ගෝතයෝ. ඇත්තනේ බං ඇත්තනේ. දන්නේ උන් දන්නවනේ ඇත්ත කතාව. කැම්පස් එකේ ඉන්න සිංහයෝ ඉස්කෝල කාලේ සමනල්ලු. ඇත්තනේ බං. නංගිය ජංගිය අස්සෙන් හිමීට බඩු අද යා යා. කිව්වත් හෙළ පුත්තු නවත්තයිද කටමත්තු කැම්පස් එකේදී ජාතික සිංහයා පාසල් කාලේ සමනල් ගෝතයා කැතයම් දැම්මට දාන්න ආසයි නම් පయ్య බඩුවක් උයන් මර දාන්නට වැඩිය. උඹලා වගේ උන් රටකට බරය. උඹලා දන්නේ නෑ උගතම හරේ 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 යා යා හරේ හරේ. ජීවිතේටම වේදනාවක කාරණා ගෙනා නෑ සුබෝධේ කවුරුවත්. අඩෝ බං වචන තියෙනවද උඹලට? කමෙන්ට් එකක් දාන් පලයන්. කමෙන්ට් එකක් දාන් පලයන්. අනිවාර්යෙන්. මොකද තත්ත්වේ කමෙන්ට් එකක් දාන් පලයන්. එච්චරයි. කමෙන්ට් එක දාලා කියපන් රැප් එක කොහොමද නරකද හොඳද කියලා. වේදනාවක කාරණා ගෙනා නෑ සුබෝධේ කවුරුවත්. ඔව්. මේ තරම් දුර ජීවිතේ ගෙන ආ නමුත් මේ ඔගතුන් නොමිනිස් මේ ලෝකේ අලි නොපතමි කිසිදා. වේල් දෙකක්වත් බඩට නොකාලයි ඉගෙන ගත්තේ සමහර උන් අකුරු. පවුල් පිටින් ගොඩ දාගෙන යන්නයි කැම්පස් හීන්ට වෙන්නේ මිතුරු. උන්ටත් තියෙනවා ප්‍රශ්න හදවතේ දාගෙන දොරගුළු හංගන් යතුරු. උඹලගේ අසහනෙ පිට කරගන්නට වෙන්න එපා හුත්ත උන්ටම හතුරු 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 හතුරු. ඇත්තටම කිව්වොත් ඉතින් ඔය දුර පළාත්වල මිනිස්සු ඇත්තටම හරි අමාරුවෙන් උගේ අම්මලා තාත්තලා කුලී වැඩ කරලා මහන්සියෙන් හම්බ කරලා කොල්ල කැම්පස් එක. කැම්පස් ආවට පස්සේ මේකේ ඉන්න අර ඉස්කෝලේ කාලේ හිටපු සමනල්ලු එහෙ ගිහිල්ලා සිංහයා වෙලා මේ ඒ ඉන්න කොල්ලට නවක වදේ දෙනවා. නවක වදේ දීපන් හරියට. හරි මොකක් හරි පොඩි දෙයක් දීපන්. උඹලගේ ආතල් එක විරි නහ ගන්න අර වගේ කොල්ලොන්ග මේ රැග් කරලා වැඩක් නෑ නේ ජීවිතේ නේ බං. ආ බලන්න දැන් නෑ බං ලංකාවේ මේ ඉස්කෝල කාලේ ලොල්ලෝ බං ඔක්කොම. ඇත්ත වශයෙන්ම කියනවා. උඹලගේ අසහනෙ පිට කරගන්නට වෙන්න එපා හුත්ත උන්ටම හතුරු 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 හතුරු. Fucking man. කල්පිත. හදවතට දැනෙන ගාන. හතුරු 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 යා යා. එකේ ඉඳන් පහ වසරට යනකම් වෙනස් වෙන්න ඕනේ අධ්‍යාපනය. උගන්වපන් හොඳ පුරුදු පොඩි උන්ට, නැත්තම් වෙන්නෙම මේකනේ රටට. උගන්වපන් අනිවාර්යෙන්. අධ්‍යාපනය වෙනස් වෙන්න ඕන ලංකාවේ. වෙන්නෙම මේකනේ රටට. උගන්වපන් අපේ නියම ඉතිහාසය සුද්දට පුපදී තොපි වැහුවත් ලේ ධාතුව හොඳ කොන්ද පණ. ඇත්තනේ බං. අපේ ඉතිහාසය සුද්දට සුද්දා කියපු දේනේ අපිට උගන්වන්නේ. අපේ දේ අපිට උගන්වන්නේ නෑනේ. හැම වෙලාවෙම සුද්දා පුකෝදෝ ඉන්න ලංකාවේ. ඔය කටින් වචන පිට වුණාට සමා වෙන්න කරන්න දෙයක් නෑ. රැප අනුව වචන එන විදිය. තියන් දූපුතු බිහි වෙයි ඉන් පසුව. උඹලා ඔහොමද හැසිරෙන්නේ පොඩි උන් කොහොමද සැකසෙන්නේ? උඹලත් ඔහොමද හැසිරෙන්නේ පොඩි උන් කොහොමද සැකසෙන්නේ? නවත්තපල්ලා මේ ක්‍රම වේදේ වටිනා ජීවිත නැති වෙන්නේ. නවකයින්ට දෙන වදේ නිසා ඔය රැල්ල නොනැවතී ඇරඹෙන්නේ. හිතට අරන් නොකරා ඉඳපන් බං ඉදිරි පරපුරත් සතුටින්නේ. සබරගමුවෙන්ම දෙන්නයි දැන් චරිත් තමාල්ලා කෝ බං දැන් බලන් ඇති වුණුත් මනා කොහෙද බං අසාධාරණෙදි එනවනේ මං. එකම ටොෆි සෙට් එකටම කැව්වා සින්දුව කියන්න උන් රැකෙව්වා රඟපාන. බෑ රැප් එක දීලා තියෙනවා ඔය කට්ටිය ඔක්කොටම වදින්න. සුපිරි මනා කවිතාවේ දෙයක් දැක්කොත් ඒක වැරද්ද නම් ඒක හොඳටම කතා කරපු ඩයල් එකක්. මේකත් සුපිරියටම රැප් එක දීලා තියෙනවා. ඒ සුපිරි මගේ නම් මට නම් උදව්ව කෙරුවා මේ වගේ රැක් නම් දැන් නම් නැතුවා සුන්දර රැක් කළ අතීතයේ අල උනේ උනුත් හිටිය හොඳේ. සුන්දර රැක් කළ අතීතයේ. ඒ සුන්දර රැක් එකක් දීපන් මොනාද මේ දෙන්නේ? හා මං හිතන්නේ ඇත්තටම අර ඉස්කෝලේ කාලේ සමනල්ලුනේ. උන් පොඩ්ඩක් අර ඉස්කෝලේ කාලේ අර නෝන්ජල් චරිත විදියට ස්පෝට් එක කරන්න නෑ පාඩුවේ ඉඳලා කැම්පස් එකට ගියාට පස්සේ සිංහයෝ වෙලා පොඩ්ඩක් කැපී පෙනෙන්න හදන නේද අම්මට කෑලි ඉන්නවනේ. ආ මං පොඩ්ඩක් කැපී පෙනෙන්න ඕනේ. පළවෙනි එකේ පළවෙනි පාර ගියපු මං කොල්ලාට චූ කොල්ලා ගේම ඉස්කෝලේ කාලේ වගේ ඉන්නවා දෙක. දෙවෙනි වසරේ ගියා තුන්වෙනි වසරේ තමයි අම්මට අයියා වෙන්න යන්න මං චණ්ඩියා මම තමයි වැඩ්ඩා. ඔතන හරියටම සුපිරිම දෙයක් කිව්වොත් ඔතන මේ ඉස්කෝලේ පර පිටිපස්ස පොලිමේ ඉන්න එකෙක් දෙන්නෙක් කැම්පස් යන්න ඕනේ උන් රැක් එක දෙන වෙලාවට. සුපිරි මාතල් එක බලා ගන්න. ඉස්කෝලේ කැම්පස් ආවත් ඒ වාගේ කරත්තයක් දක්කන්න ආස උන් කැම්පස් එක ඇතුළට එන්න. අක්කි කෙනෙක්ගෙන් කක්කි පැකට් වෙන්නේ නැති උන් ගෙදරම නවතින්න. කෙනෙක්ගෙන් කක්කි පැකට් අක්කි කෙනෙක්ගෙන් කක්කි පැකට් එකක් වෙන්න පැකට් එකක් වෙන්න නැති උන් ගෙදරම නවතින්න. ඇත්තනේ බං. කැම්පස් යන්න එපා ඉතින් ඔය වගේ ඔය වගේ උන්ගෙන් මේ රැග් එකක් ගන්න. මැද වච්චියේ කැරියා උඹ පොඩි එකාට ඇරියා. මැද වච්චියේ කැරියා උඹ පොඩි එකාට ඇරියා. උස්සලා ඌව පොළවේ ගැහුවා ඌව සිහිය නැතුව වැටිලා චොකා පිටින් හිටිය හින්දා ඌ ලැජ්ජාවට ඇඬුවා. උපව් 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 හුත්ත පව් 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 හුත්ත පව්. මොවද පක්කෝ රැක් අසනකාරයෝ ෆක් ෆක් හැට්ට. වද හුත්තෝ රැක්. ඔවද යකෝ රැක්. ගණන් අතර රත් කරලා දාපන් මුගේ චුණ්ඩේ හිල්ට. තේරෙනවද තේරෙනවද දැන් තේරෙනවද තේරෙනවද දැන් වේදනාව තියෙන්න ඕනේ. උල තියෙනව උඹලව දැන් උල තියෙනව උඹලව දැන් ගේන්න ඕන් රජ කාලේ දඬුවම් ගේන්න ඕන් රජ කාලේ දඬුවම් අස්ථිරයි මේ ලෝකේ අස්ථිරයි ඔව් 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 හදන්න ඕනේ හදන්න ඕනේ මේ රට දැනෙන්න ඕනේ දැනෙන්න ඕනේ උඹලට brother fuck fuck මගේ රැප් වදන් යයි උඹලගේ කම්පාලං සලන් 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 උඹලට නාග සලන් යනින් ගමන් සබ්ස්ක්‍රයිබ් කරපන් චූඩි බටන් එක ඔබන් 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 පැත්තෙන් බෙල් එක ඔබලද බලපන් ටාලන් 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 කොල්ලෝ ටාලන් බෙල් එක ඔබලද ටාලන් යා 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 ටොක්කන ටොක්ක බොකන බොක මන කල්පිත යා යා රැක් දෙන්න එපා. ඔය මං මනක්කල්පිතගේ අන්තිම කෑල්ලට නම් මං කැමති නෑ. ඒ වගේ දෙයක් ඉතින් ඒ වගේ දෙයක් සිංගර් කෙනෙක් කියන්න නරකයි නේ බං. සිංගර් කෙනෙක් වගේ අර අනිත් රැප් ටික ඔක්කොම සුපිරි. ඒ කියන්නේ රැප් එකේ මුල ඉඳන් පටන් ගත්තු ඉඳන් අන්තිම වෙනකම් වගේ හොඳටම තියෙන රැප් එක අන්තිම ටික අර ටික මට නම් සෙට් නෑ බං. ඇත්ත කියන්න බෑ. සබ්ස්ක්‍රයිබ් කරන්න මනක්කල්පිත අනිවාර්යෙන්. අනිවාර්යෙන් කොල්ලා වැඩ්ඩා. කොල්ලා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. විශ්වවිද්‍යාලවල සතුටින් ඉඳපන් උඹලගේ ජීවිතවල යා වදන් කම්පලං රැප් වදන් සලන් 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 යා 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 කන් වලට දැනෙන්න මනසින්. නේ ඒ ටික මරු බං. අර සබ්ස්ක්‍රයිබ් කරන්න කියන කෑලි ටික ඒ ඒ චූටි තප්පර ගාන අයින් කරලා අනිත් කෑල්ල ටික මරු. අන්තිම ටික. බ්‍රෝ ඉතින් මොකෝ වෙන්නේ, රැප් එක ඉතින් ඔහොම තමයි රැප් එක සුපිරි. අපි රැප් එකට දෙමු 10න් 10 10න් 10. රැප් එක සුපිරි. සරසවියට රිදෙන්න දීලා තියෙන්නේ. ඇත්තටම දැන් වීඩියෝ එක බලන්න ඇතිනේ සරසවි ගියපු අය ඉතින් සමහර රැග් හොඳයි. හොඳ වෙන්නේ නැති අපි දැන් ගිහිල්ලා නෑ ඉතින් අපිට යන්න බෑ. ඉතින් ඔහොම තමයි ඉතින් වනාගේ රැප් එක ඉතින් ආයේ සුපිරියක් තමයි කොල්ලා බස්සලා තින්නේ ඉතින්. ඇත්තටම ඉතින් අර වව් ඉතින් අර කොල්ලෝ දෙන්නේ මදර්ෆකර් මෑන් ෆක් you. මොනවාද ඔයගොල්ලෝ දෙන රැග් එක කොල්ලොන්ට වැරදීනේ මචං. මගේ යාළුවෝ ටික මොකද කරා හිතෙන්නේ? ඔයගේ රැග් දෙනවද? අර මම හැම ඉස්කෝලේ වල සමනල්ලු කැම්පස් එකේ සිංහියෝ. ඒක නේ බං වෙන්නේ. කොල්ලෝ ඉතින් මොකෝ ඔහොම තමයි ඉතින් රැප් එක මනාගේ ඉතින් සුපිරි. ආයෙ ඉතින් කමෙන්ට් කරන් යහලා පලයන් රැප් එක හොඳ නම් කියලා. ඉතින් මං කලින් දෙකෙන්නේ සුපිරිම රැපර් කෙනෙක් තමයි ලංකාවේ. රිදෙන්න කතා කරනවා දෙයක් දැක්කොත් අදාළ නෑ කවුද කෙනා කියලා ඩයල් එක කතා කරන වචනෙන්. අය සුපිරි. ඉතින් කෙඩා බොයිස් ඉතින් අද ඉතින් ඔහොම තමයි ඉතින් අපේ කාලේ ගියේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Fuck man. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. යා. සබ්ස්ක්‍රයිබ් කරන්න කෙටාව. සබ්ස්ක්‍රයිබ් කරන්න කෙටා is back. කොල්ලෝ ඉතින් මාත් එක්ක සෙට් වෙන්න කොල්ලෝ කෙල්ලෝ ටික සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ඉතින් කමෙන්ට් එකක් දාලා අපි ආතල් එකක් ගමු, අපි සැපක් ගමු බ්‍රෝ. දැන් කොල්ලෝ අපි ගියා.